පුද්ගල YouTube channel එකට ආයුබෝවන් කියලා කියනවා මේ 11 ශ්‍රේණිය 4 වෙනි පාඩමේ අවසාන එපිසෝඩ් එකත් එක්ක මේක තුලා ඉන්නේ. එතකොට තිරසාර සංවර්ධනයේ ලබා කර ගැනීමේදී ජයගත යුතු අභියෝග 116 පිටුව මේකෙදි තිරසාර සංවර්ධනයේ යටතේ සමාජීය අවශ්‍යතා ආර්ථික සංවර්ධන පරිසර සංවර්ධන කියන ටික පිළිබඳව අවධානය යොමු කරලා තිනවා. එතකොට ඔබට මේ පිළිබඳව පුංචි අධ්‍යයනයක් කරපුවාම පැහැදිලි කරගන්න පුළුවන්. මම මෙතනින් එහාට පැහැදිලි කරන්නේ මොකද මේවා මම කලින් අර කලින් මාතෘකාවල පැහැදිලි කරපු නිසා. එතකොට මේ පිළිබඳව අවධානයෙන් ඉන්න මේ පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන්න 4-4 උපසටහන. එතකොට තිරසාර සංවර්ධනයේ අවශ්‍යතාවය පිළිබඳව මාතෘකාවක් තියෙනවා. ඒ වගේම තිරසාර සංවර්ධන සඳහා ගත යුතු ක්‍රියාමාර්ග කියලා මාතෘකාවක් තියෙනවා. ඒකෙදී අපි 3R සිස්ටම් එක 5S ක්‍රමය, CP ක්‍රමය, GP ක්‍රමය පිළිබඳව තියෙනවා. එතකොට මේකෙදි මේවා පිළිබඳව චුට්ටක් බලාගෙන යන්න අහන්න පුළුවන් ප්‍රශ්නයක්. සම්පත් පරදායිතාව දියුණු කර ගැනීමට යොදා ගන්න ලෝකේ භාවිත වන උපාය මාර්ග 5S ක්‍රමය සහ CP ක්‍රමය ක්ලීනර් ප්‍රොඩක්ෂන් කියන එක පිළිබඳව මතක තියාගෙන යන්න. ඒවා පැහැදිලි කරන්න ආන්නේ ඔය ටික විතරයි අහන්නේ. ඒ නිසා 3R ක්‍රමය, 5S ක්‍රමය සහ CP ක්‍රමය කියන පොයින්ට්ස් වල මතක තියාගෙන යන්න. ඒක සම්පත් පරදායිතාව දියුණු කර ගැනීමට යොදා ගන්න ලෝකේ භාවිත වන උපාය මාර්ග 5S CP ක්‍රමය. ඊට පස්සේ ගතිතු ක්‍රියාමාර්ග විදියට 3R ක්‍රමය, රිඩියුස් අවම කිරීම, රීයුස් නැවත භාවිත කිරීම, රිසයිකල් ප්‍රතිචක්‍රීකරණය මේවා පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. ඔබ පාසලේදී නිතරම මේවා කරන සංකල්ප. එතකොට ඊළඟට තව 4-8 රූප සටහන් තියෙනවා. තිරසාර සංවර්ධනයට පුරවැසි යුතුකම් කියන එක, සම්පත් අර පිරිමැස්මෙන් පාවිච්චි කිරීම, බලශක්ති සංරක්ෂණය, අධිපරිභෝජනයේ වැළලීම, කියන්නේ ආහාර වේලකට ප්‍රමාණවත් විදිහට උයන එක සහ ආහාර නාශතිකරණ එක, අනුවශ්‍ය ආහාර හදාගන්නේ වට වියදම් කරන එක වින්නබිලන තමයි කියන්නේ. එතකොට නිසි ලෙස අපද්‍රව්‍ය බැහැර කිරීම කියන මේ පොයින්ට් හතරක් මතක තියාගන්න. ඒක වැදගත්. එතකොට තිරසාර සංවර්ධනය සම්බන්ධයෙන් විවිධ ආයතනලා සංවිධාන වක්කීම් හයුතුකම් කියලා මාතෘකාවක් තියෙනවා. ඒකෙදී ඔබට පුළුවන් මේ ලෝකෙ කොහොමද මේවා ක්‍රියාත්මක වෙන්නේ, තිරසාර සංවර්ධන සඳහා ආයතන සංවිධාන වක්කීම් යුතුකම් කොහොමද හැදෙන්න ඕන කියන එක පිළිබඳව, ඊට පස්සේ තිරසාර සංවර්ධනය පිළිබඳව රජයේ වක්කීම් හා යුතුකම් කියන එක පිළිබඳව අවධානය යොමු කරන්න. ඒකෙදි පොයින්ට්ස් දෙකක් විතර මතක තියාගත්තු ප්‍රමාණවත්. එතකොට මේ විදිහට මම අද දවසේ පොත්ගුල්ලා YouTube channel එකේ පොත්ගුල්ලා අධ්‍යාපන සත්කාරයේ 11 ශ්‍රේණියේ 4 වෙනි පාඩම පාසලේ ගැටළු හා තිරසාර සංවර්ධනයේ පාඩම මෙතනින් අවසන් කරනවා. මේ පාඩම් දිග වැඩි, මේ වීඩියෝ දිග වැඩි. නමුත් පාඩම් විභාගයට ඒකකට යන්න 9S වලට යන ළමයින්ට මේක ඉතාම වැදගත්. මොකද මේවා පැහැදිලි කරගන්න නැතුව ගියපුවාම විභාගෙදී එක ලකුණ දෙක අපි යටින් මිස් වෙනවා. අනේ ලකුණු මිස් වෙන එක මගහැරෙන එක නවත්තන්න තමයි මගේ මේ අරමුණ. එතකොට මම මේ ලෝකේ මිනිස්සු අධ්‍යාපන වශයෙන් ශක්තිමත් කරන්න, අපේ මිනිස්සු අධ්‍යාපන ශක්තිමත් කරන්න පොත්ගුල්ල අපේ සමාජ සත්කාරය අධ්‍යාපන සත්කාරය තමයි මේ අරගෙන ඉන්නේ. ඉතින් වීඩියෝ බලපු, කමෙන්ට් කරපු, කමෙන්ට් නොකරපු ඔබ සැමට ස්තුතියි. අපි ඊළඟ පාඩමෙන් නැවත හමුවමු. ඔන්ලයින් ක්ලාසස් ප්‍රවේශි වලට දැන් මේ මුතේ ගොඩක් සම්බන්ධ වෙමින් ඉන්න ළමයි, ඔබට අවශ්�ය නම් සම්බන්ධ වෙන්න පුළුවන්. මගේ තොරතුරු තියෙනවා 071170939 කියන එකෙන්. අමතන්න මම මේ සමාජ සත්කාර මේ විදිහටම කරනවා, මේක නවත්තන්නේ නැහැ. ඔන්ලයින් ක්ලාස් කරත් නැතත් මොකද ළමයින් ගිල්ලීමට තමයි ඔන්ලයින් ක්ලාසස් කරන්නේ. ඒක කරන්න තමයි මම වීඩියෝ ටික 10 පාඩම් ටිකක් කොහොම හරි දෙනවා පුළුවන් උපරිම උත්සාහ කරලා. එහෙනම් පොත්ගුල YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න දිගටම ඉගෙන ගන්න, ලෝකය වෙනස් කරමු. ඔබට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟ එපිසෝඩ් එකකින් අලුත් පාඩමේ හමු වෙමු. ඔබට ජය වේවා.